ඔන්න ඉතින් ආවා කැන්ඩි ටවුන්. ආ මේ කැන්ඩි ටවුන් කර මේ නුවර ටවුන් එක නෙමෙයි. මේ ස්වීට්ස් තියෙන තැන. ඉතින් අද ආවේ මේ කැන්ඩි ටවුන් එක මෙතන ඔයාලට පෙන්නලා. අද මේකේ තියෙනවා තුරුකෝල වල කැන්ඩි පෙරඩ් එකක්. ඉතින් ඒක පටන් ගන්න එකට පොඩ්ඩක් ඒක බලන්න කියලා ආවා. ඒකත් ඉතින් ලයිෆ් එකේ පොඩි එක්ස්පීරියන්ස් එකක් ගන්න කියලා. බලමුකෝ ඒක කොහොමද පටන් ගන්නේ කියලා නේ. බලමුකෝ පටන්. හරි. මෙන්න මේ කැන්ඩි පෙරඩ් එක බලන්න තමයි කට්ටිය මේ ඇවිල්ලා ඉන්නේ. ඒ කියන්නේ මේ වාහන වලින් කට්ටිය කෑ කට්ටිය ඉන්නවා, තාම කට්ටිය එනවා. මේ විදිහට තමයි වැඩේ වෙන්නේ. බලමු ඒ වෙලාවට කොහොමද වෙන්නේ කියලා. මම පේනවා ඉස්සරහා කට්ටිය ලොකු රෙද්දක් තියාගෙන ඉන්න කට්ටිය කැන්ඩි අල්ලන්න. බලමු මේකත් හොඳ එක්ස්පීරියන්ස් එකක් වෙන්නේ ලයිෆ් එකට. මේකට කියන්නේ කැන්ඩි පෙරඩ් එක ඈ. එකට පටන් ගන්න. අන්න ඉතින් කැන්ඩි දාගෙන ලොරි වලින් තමයි කට්ටිය එන්නේ. ඔයාලා තමයි කැන්ඩි පෙරඩ් කියන්නේ. ඉතින් අහුලගන්න තමයි තියෙන්නේ. තියෙන්නේ. හරි බලමු එහෙනම් නේද? රයිට් ඕකේ. කොහොම ටොපි දාන්න නම් මෙන්න මහතින් පාර දෙක ටොපි. දැන් ඉතින් කට්ටිය ටොපි අහුලන එක තමයි කරන්නේ. ඕක තමයි කැන්ඩි පෙරඩ් එක කියන්නේ මේ. හරි. ඔන්න ටොපි විසික් කරනවා අහුලන්න තමයි තියෙන්නේ ඉතින්. නේ බිම දිගට කට්ටිය අහුලනවා. අර එන්නේ තව ලොරි පෙළම ඔය කැන්ඩි පෙරඩ් එකේ ඒවා තමයි. ඒ මාත් පොඩි ආතල් එකක් ගන්නවා පොඩි එකා වගේ. මොකද දැන් ලයිෆ් එකේ හැමදාම මේ එන්ජොයි කරන්න වෙන්නේ නෑනේ. නේද? ජීවිතේ විඳිමු. ආ රයිට් ඕකේ. එක එක වර්ගයේ ලොරි වලින් එක එක විදිහට. Yeah. අපි ඉතින් ආතල් එක ගන්න එනවා කරන්නේ ඉතින් වෙන්න නේ. මේ මාත් පාර දෙක වේනවා තියෙන ටොපි තෝකේ විසික් කළා විසික් කළා මේ පාර දෙක මේ කට්ටිය අවුලලා අවුලලත් ඉන්නවා. තව එහා පැත්තටත් දානවා පාරේ. මෙහෙත් දාන. මේ ඉතින් තවම එනවා ලොරි ඉවරයක් නෑ. කට්ටිය අවුලනවා ඉවරයකුත් නෑ. ලොරි එනවා ඉවරයකුත් නෑ. ඔව් නම් නම් ඇති වෙලා තියෙන්නේ මට ටොපි ඇහිලිල්ලත් ඒ තියෙන එක බැලිලා ඇතිලා තියෙන්නේ. ඕකේ. කොහොමද එන ලොරි ටික? තාම එනවා අර එහෙනුත් එනවා අර ලොරියෙන් ලොරියෙන් තාම එනවා. මම විසික් කරනවා මෙන්න මෙහෙම පාරට. අවුල කන්න තමයි තියෙන්නේ කැමති කට්ටියට. එන්න අපි තිබ්බා දැන් ඇති මට වීඩියෝ කරා.